යකෝ කවුරු කයිවාරු ගැහුවත් මේ ගමේ කැපා මම. යකෝ මේ ගමේ ගෑනු ඔක්කොම ඉන්නේ උනේ මගේ ගාව. තේරුණාද ගොම්පකයිට? අඩෝ කොටියා කියන කැරිවේසිගේ පුතෝ, උඹට මගේ ගෑණි ගන්න නම් හීන තමයි. දන්නවද පොන්නයා? මම දිලා යකෝ. අඩෝ දිලා මම වයිස් කපා මේ ගමේ. කැපාගේ කක්කි හෝදලා එන ගමන් යකෝ මම ගැම්මක් වුන්නම් තුන්වෙනිය උඹට දෙන්නම්. මම තමයි ජාලේ. හරක් කැපා හරක් බල්ලම හරියන්නේ නෑ. ගහලා විසි කරන එකට හරි ගහන්න ඕනේ. අපොයි BGSF උන් මෙලෝ රහක් නෑ. ඔක්කොම කෑවා මම. එකෙක්ගෙවත් පණ නෑ. මනා තට්ටයා මාව බඩ කරේ නැත්තං ඔය එක බඩ්ඩකට බෑ මං තරන් රෙද්ද උස්සන්න. මම තමයි කයිවාරු පප්පා. ඉඳපන් සෝජුවක් ගහලා එන්නම්කෝ. උඹලා දන්නේ නෑ D එකේ රිල වගේ තරම. අඩෝ රැපා කුඩ්ඩා මගේ ෆෝන් එකේ සල්ලි දීපන්. මම ඒ සල්ලි වල කුඩු ගැහුවා. උඹ කොහොමත් KG මීහරකම තමයි. KG මීහරකා මම ඔයාට කැරට් දෙන්නම්. KG මීහරකා මම ඔයාට වම්බටු දෙන්නම්. යෝ මේක සෆාරි එකක් නෙවෙයි. මේක අපේම ලෝකයක්. ආගනින් බිගෝ සත්තු වට ඇරියා. බංකු උඩ රජ වගේ ඉන්නේ කවුද බල්ලපන්? හිතුවද උඹ වැඩෙක් කියලා නිකම නිකන් එළවෙක් බං. ගන්න දෙයක් නැති වුණාම කියන්නේ ඩීකේ රිල්ලවා. හිනා වෙන්න එපා මු තම මේ වැවත්තේ ලොකුම රිල්ලවා. අපි සත්තු වත්තෙන් ආවේ දැන් සෙල්ලම් පටන් ගත්තේ. හතර වටේ පිස්සු කෙලිනේ එකෙක් නෑනේ මෙතන පැත්තේ. ඩීකා රිලවා කේ ජිමි හරකා සිංහ පකා මෝඩ කොටියා. පිස්සු ලෝකේ අපි තමයි හතර දෙනාම ගෝතයෝ. බලපන් අර මූණ තනිකර මන්ද බුද්ධි. කතගොල්ල කන්නේ නැතුව කනවද මූ බත් මුට්ටි. කවුරු දනව නම මූ තමයි කේගී මී හරකා. අන් දෙකක් තිබ්බ ඔළුවේ ඇත්තේ මල ජරාව. කැලේ රජ වෙන්න ඇවිදන් ඉන්නේ බංකුව පිටි පස්සේ. සිංහයෙක්ද මූ නැත්නම් වල්ල බල්ලෙක්ද අස්සේ. කක හිනාව දැකම පෙනවා සිංහ පකාගේ තරම. හපන දත් නැති වුණාට කියවන නම් තියෙනවා පරව. කොටි ඇඳුම ඇඳගෙන මූ පනින හදන්නේ කොහටද? දඩයම් කරන්න දන්නේ නෑ මූ දන්නේ ලෙව කන්නද? දැක්කම පේනවා මූ නියම මෝඩ කොටියා. කැලේ හිටියොත් මූව කයි බඩගිනි වෙච්ච නරියා. ඩී කරිලව කේ හරකා සිංහ පකා මෝඩ කොටියා. සත්තු වත්ත වහපන් දෑනේ අපි ගියා. හලෝ මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් හලෝ මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් ආදරේ. මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් මගේ රත්තරන් යාළුවනේ. මම තමයි KG මීහරකා. මම ඔයාලට ගොඩාක් ආදරෙයි..